ආයුබෝවන් පුංචි දුවේ පුතේ. SL Info Tube channel එකට අපි ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ළඟ මේන ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වෙන පුංචි ඔයාලට ඉංග්‍රීසි ප්‍රශ්න වලට පිළිතුරු ලියන හැටි පහුගිය විභාග ප්‍රශ්න පත්‍රය ඇසුරින් කියලා දෙන්නයි සූදානම් වන්නේ. විභාගයේදී ඔබට ඉංග්‍රීසි ප්‍රශ්න ලැබෙන්නේ මෙන්න මේ විදිහටයි. සිංහල වචනයක් ඉංග්‍රීසි වලින් ලියන්න, සිංහල වාක්‍යයක් ඉංග්‍රීසි වලින් ලියන්න, ඉංග්‍රීසි වාක්‍යයක් සිංහලට හරවා ලියන්න, රූපයට ගැලපෙන වචනේ තෝරා යටින් ඉරක් අඳින්න, රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ලියන්න, ඒ වගේම වචනේ මාරු කර දී තිබෙන විට එය ගලපා වාක්‍ය අර්ථවත් නිර්මාණය කරන්න. මේ පුතේ ප්‍රශ්නය දැක්ක ගමන් කලබල වෙලා පිළිතුරු ලියන්න එපා. දී ඇති උපදෙස් හොඳින් කියවන්න. ඒ අනුව පිළිතුරු ලියන්න. කිසිම වෙලාවක කැපිටල් සිම්පල් මාරු කරලා ලියන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලට ලකුණු ලැබෙන්නේ නැහැ. මේ බලන්න මේ උදාහරණය මේ විදිහට කැපිටල් සිම්පල් ලකුණු මාරු කරලා ලියන්න එපා. ඒ වගේම දුවේ පුතේ වාක්‍යයක් ලියනකොට පළවෙනි වචනේ මුල් ලකුර කැපිටල් වෙන්න ඕනි. ඒ වගේම නිවැරදි විරාම ලක්ෂණත් භාවිතා කරන්න ඕනි. බලන්නකෝ මේ උදාහරණ. I like apple. I like apple කියන්නේ මම ඇපල් වලට කැමතියි. ඒ කියන්නේ එක සෙන්ටෙන්ස් එකක්. එහෙමත් නැත්නම් වාක්‍යයක්. වාක්‍යයකට අපි නැවතීමේ තිත. එහෙමත් නැත්නම් ෆුල් ස්ටොප් එක තියන්න ඕනි. Can you open the window? Can you open the window කියන්නේ question එකක්. ඒ කියන්නේ වාක්‍යය අගට ඔයාලා ප්‍රශ්නාර්ථ ලකුණ දාන්න ඕනි. ඒ වගේම දුවේ පුතේ ඉංග්‍රීසි අකුරු ලියනකොට ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕනි. ඔයාලගේ පිළිතුර මෙන්න මේ විදියට ලියන්න පුළුවන්. ඔන්න දුවේ පුතේ පහත ප්‍රශ්නයේ දෙස බලන්න. පහත වචන ඉංග්‍රීසියෙන් ලියන්න. ඔයාලා පළවෙනි උදාහරණයේ තියෙන විදිහට පිළිතුරු ලිව්වොත් ලකුණු ලැබෙන්නේ නැහැ. දෙවෙනි උදාහරණයේ තියෙන විදිහට පිළිතුරු ලිව්වොත් ඔයාලට ලකුණු ලැබෙනවා. මුලින්ම අපි කතා කරමු 2010 අවුරුද්දේ ඔයාලට ආව ප්‍රශ්න මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නය. එක් වචන සඳහා ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන් ලියා දක්වන්න. පළවෙනි වචනේ මොකක්ද? කළු ලෑල්ල. කළු ලෑල්ලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ black board කියලා. දෙවෙනි එක අන්නාසි. අන්නාසි කියන්නේ පළතුරක් නේද? අන්නාසි වලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ pineapple කියලා. දෙවෙනි ප්‍රශ්නය බලමු. අර්ථය සිංහලෙන් ලියන්න. පළවෙනි එක who is shouting? Who is shouting කියන්නේ question එකක්. ප්‍රශ්නයක් නේද ඔයාලගෙන් අහන්නේ. කවුද කෑ ගසන්නේ? දෙවෙනි එක silence please. කරුණාකර නිශ්ශබ්ද වන්න. තුන්වෙනි එක let's sing a song. සින්දුවක් කියමු. අපි දැන් බලමු 2011 අවුරුද්දේ ඔයාලට ආව ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල අර්ථ සිංහලෙන් ලියන්න. පළවෙනි එක shall we pluck flowers? question එකක් අහන්නේ ඔයාලගේ. අපි මල් කඩමුද? දෙවෙනි එක may I come in? මම ඇතුළට එන්නද? තුන්වෙනි එක I will come tomorrow. sentence එකක්. මම හෙට එන්නම්. දෙවෙනි ප්‍රශ්නය. පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසියෙන්ම ලියන්න. එතකොට ඔයාලා පහත දීලා තියෙන වාක්‍යයේ ඉංග්‍රීසි අර්ථය ඉංග්‍රීසි අකුරෙන් ලියන්න ඕන. කරුණාකර පන්ති කාමරය පිරිසිදු කරන්න. අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? Please clean the classroom. එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. මොකක්ද මේ පින්තූරය? කුඩයක් නේද? කුඩයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද? umbrella. ඊළඟ පින්තූරේ ඉන්නේ කවුද? අලියා නේද? අලියට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද? elephant කියලා. ඉතින් දුවේ පුතේ ඔයාලා කලබල වෙන්නේ නැතුව නිවැරදි අකුරු මේ පින්තූරය යටින් ලියන්න ඕනි. ඊළඟට බලමු 2012 අවුරුද්දේ ආපු ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල අර්ථ සිංහලෙන් ලියන්න. What are these? මේවා මොනවාද? දෙවෙනි එක Can you help me? අර කාගෙන් හරි අහලා තියෙනවද? Can you help me? මට උදව් කරන්න පුළුවන්ද? දෙවෙනි එක පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා
ඉංග්‍රීසියෙන්ම ලියන්න. මොකද්ද දීලා තියෙන්නේ? කරුණාකර දොර අරින්න. අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? Please open the door. එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. කවුද මේ පින්තූරේ ඉන්නේ? හෝස් කෙනෙක් නේද? ඊළඟ පින්තූරේ තියෙන්නේ පැන්සලක්. පැන්සලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ පෙන්සිල් කියලා. ඔන්න දුවේ පුතේ ඊළඟට අපි බලමු 2013 අවුරුද්දේ ආව ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල අර්ථ සිංහලෙන් ලියන්න. පළවෙනි එක Don't shout please. කරුණාකර කෑ ගසන්න එපා. දෙවෙනි එක I want to watch a match. මට තරඟයක් බලන්න ඕනි. ඊළඟ ප්‍රශ්නේ පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසියෙන්ම ලියන්න. අපි ක්‍රීඩා පිටියට යමුද? අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? Shall we go to the playground? අපි ඒක අහන්නේ Shall we go to the playground? ඔන්න ඊළඟ එක බලන්නකෝ. පහත සඳහන් ඉංග්‍රීසි වචනවල අකුර බැගින් අඩුය. අඩු අකුර හිස් තැන්හි ලියන්න. බලන්නකෝ පළවෙනි එක CHA හිස් තැනක් K. මොකක්ද මේ කියන වචනේ? චෝක් නේද? චෝක් කියන එකේ හිස් තැනට අපි දාන්න ඕනි L අකුර. ඊළඟට DOCT හිස් තැනක් R. පර්සන් කෙනෙක් ගැන තමයි කියන්නේ. කවුද මේ? ඩොක්ටර්. එතකොට හිස් තැනට එන්න ඕනි අකුර මොකක්ද? O අකුර. ඊළඟට බලමු අපි 2014 අවුරුද්දේ ආව ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල අර්ථ සිංහලෙන් ලියන්න. පළවෙනි එක I am sorry. මට සමා වෙන්න. දෙවෙනි එක Where do you live? ඔබ ජීවත් වෙන්නේ කොහේද? ඊළඟ ප්‍රශ්නෙට යමුකෝ. පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසියෙන්ම ලියන්න. මම පොතක් කියවමින් සිටිමි. කොහොමද අපි ඒක ඉංග්‍රීසියෙන් ලියන්නේ? I am reading a book. I am reading a book. ඔන්න ඊළඟ ප්‍රශ්නේ. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල හිස් තැනට යෙදෙන පදයේ වරහන් තුලින් තෝරා යටින් ඉරක් අඳින්න. ඔන්න එතකොට දුව පුතේ හොඳට ඔයාලා මේ වාක්‍ය කියවලා බලන්න ඕනේ. බලමුකෝ අපි පළවෙනි එක මොකක්ද කියලා. Please give me a ඔන්න දීලා තියෙන words දෙකක්. book books. a කියලා දාලා තියෙනවා නම් අපි දාන්න ඕනි ඒක වචන නාම පදයක්. book කියන්නේ පොතක්, books කියන්නේ පොත්. එතකොට මෙතන ගැලපෙන උත්තරේ මොකක්ද? book. දෙවෙනි එක this ඉස්තනක් my bag. ඔයාලට උත්තර දෙකක් දීලා තියෙනවා. is are. my bag කියන්නේ එකක් නේද? එහෙනම් අපි දාන්න ඕනේ is ද are ද? අපි දාන්න ඕනේ answer එක is. දැන් අපි බලමු 2015 අවුරුද්දේ ආපු ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල හිස්තැනට යෙදෙන පදය වරහන් තුලින් තෝරා යටින් ඉරක් අඳින්න. පළවෙනි එක where හිස්තැනක් is එහෙම නැත්නම් ආ කියන answers දෙක දීලා තිනවා. you going. you එක අපි තියන්නේ is the other. you එක අපි දාන්නේ are. එතකොට answer එක මොකක්ද මෙතන වෙන්නේ? are. I to pluck flowers. answers දෙකක් දීලා තියෙනවා. want wants. I එක අපි තියන්නේ want. එතකොට හරි answer එක වෙන්නේ පුතේ want. පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යවල අර්ථ සිංහලෙන් ලියන්න. පළවෙනි එක Please think about others. Please think about others කියන්නේ කරුණාකර අන් අය ගැනත් සිතන්න. දෙවෙනි එක I love my country. මම මගේ රටට ආදරෙයි. ඊළඟ ප්‍රශ්නේ පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසියෙන්ම ලියන්න. ඔබ සූදානම්ද? ඔබ සූදානම්ද කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Are you ready? ඔන්න දුවේ පුතේ අපි දැන් කතා කරන්න යන්නේ 2016 අවුරුද්දේ ආපු ප්‍රශ්න මොනවද කියලා. පහත සඳහන් ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය ලියන්න. waterfall. waterfall කියන්නේ දිය ඇල්ල. ඊළඟ ප්‍රශ්නය පහත සඳහන් සත්වයා සඳහා ඉංග්‍රීසි භාෂාවේ යෙදෙන වචනය ඉංග්‍රීසි අකුරු වලින්ම ලියන්න. කවුද මේ පින්තූරේ ඉන්නේ? හාව නේද? හාවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ rabbit කියලා. දැන් යමු දුවේ පුතේ ඊළඟ ප්‍රශ්නය දිහාවට.
පහත සඳහන් ඉංග්‍රීසි වාක්‍යයට යෙදෙන පදය වරහන් තුලින් තෝරා යටින් ඉලක්ක අඳින්න. පළවෙනි එක. Where හිස්තැනක් the playground. ඔයාලට answers දෙකක් දීලා තියෙනවා is are කියලා. the playground කියන්නේ ඒක වචන නාමපදයක්. එහෙනම් අපි is කියන answer එක තමයි select කරගන්න ඕනේ. ඊළඟ එක. I am out. go going කියලා දීලා තියෙනවා. එතකොට හරි උත්තරේ වෙන්න ඕනේ going කියන එක. ඊළඟ ප්‍රශ්නය. පහත සඳහන් වාක්‍යයේ අර්ථය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසියෙන්ම ලියන්න. මෙය මගේ පාසලයි. අපි ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ this is my school කියලා. ඔන්න දුවේ පුතේ අපි දැන් කතා කරන්න යන්නේ 2017 අවුරුද්දේ ආපු ප්‍රශ්න ගැන. පළවෙනි එක. පහත දී ඇති එක් සිංහල වචනය සඳහා යෙදෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන් ලියන්න. පළවෙනි එක. හෙට. හෙට කියලා අපි කියන්නේ tomorrow කියලා. දේ දුන්න. දේ දුන්නට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ rainbow කියලා. ඊළඟ ප්‍රශ්නෙට යමු. පහත දී ඇති එක් ඉංග්‍රීසි වාක්‍යයේ හිස්තැනට සුදුසු වචනය කොටුව තුල දී ඇති වචන වලින් තෝරාගෙන හිස්තැන සම්පූර්ණ කරන්න. ඔන්න කොටුව තුල දීලා තියෙන වචන 4ක්. bakery, hospital, market, post office. bakery කියන්නේ බේකරියට. hospital කියන්නේ රෝහලට. market කියන්නේ වෙළඳපළට. post office කියන්නේ තැපැල් කාර්යාලයට. අපි දැන් බලමු දීලා තියෙන වාක්‍ය දෙක. we buy stamps from the stamps කියන්නේ මොනවටද? stamps කියන්නේ මුද්දර වලට. අපි stamps මිලදී ගන්න කොහෙන්ද? post office එකෙන්. එහෙනම් හරි ආන්සර් එක මොකක්ද වෙන්න ඕනේ? post office. ඊළඟ එක. we buy vegetables. we buy vegetables. vegetables කියන්නේ මොනවටද? එළවලු වලට. අපි vegetables ගන්න කොහෙන්ද? market එකෙන්. එතකොට හරි ආන්සර් එක මොකක්ද? market. ඊළඟ ප්‍රශ්නය. පහත සඳහන් වාක්‍ය ඉංග්‍රීසියට හරවා ඉංග්‍රීසි අකුරෙන් ලියන්න. මට බඩගිනි. මට බඩගිනි කියලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I am hungry. ඔන්න දුව පුතේ අපි දැන් බලමු 2018 අවුරුද්දේ ආපු ප්‍රශ්න. පළවෙනි එක. පහත දී ඇති ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය ලියන්න. පළවෙනි එක. playground. playground කියන්නේ ක්‍රීඩා පිට්ටනියට. friend. ඔයාලා හැමෝටම friend කෙනෙක් ඉන්නව නේද? friend කියන්නේ යහළුවාට. ඊළඟ ප්‍රශ්නයට යමු. එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. පළවෙනි පින්තූරේ තියෙන්නේ මොකක්ද? පැන්සලක්. පැන්සලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ පෙන්සිල් කියලා. ඊළඟ පින්තූරේ මොකක්ද? ඔයාලා කැමතිම වෙහිකල් එකක් නේද? බයිසිකලය. බයිසිකලයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ බයිසිකල් කියලා. පහත දී ඇති වචන නිවැරදිව ගලපා වාක්‍ය බැගින් නිර්මාණය කරන්න. is that tree a mango? වාක්‍ය වචන කලවම් කරලා නේද දීලා තියෙන්නේ. අපිට දැන් මේ වාක්‍ය නිවැරදිව ගොඩනගන්න තියෙනවා. දැන් බලමු අපි මේක කොහොමද නිවැරදිව ගොඩනගන්නේ කියලා. කොහොමද ආන්සර් එක එන්නේ? that is a mango tree. ඊළඟ එක. drinking am I water. හරි ආන්සර් එක වෙන්න ඕනි I am drinking water. ඊළඟට බලමු 2019 අවුරුද්දේ ආපු ප්‍රශ්න. පහත දී ඇති ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය ලියන්න. hospital. hospital කියන්නේ රෝහලට. face. face කියන්නේ මුහුණ. ඔන්න ඊළඟ ප්‍රශ්නේ බලමුකෝ. එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. මොකක්ද මේ වෙහිකල් එක? කෝච්චියක් නේද? කෝච්චියට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ train කියලා. ඊළඟට ඔයාලා ගොඩාක් ආස කරන කෑමක් තමයි මේ තියෙන්නේ. මොකක්ද මේ? අයිස්ක්‍රීම් එකක්. අයිස්ක්‍රීම් එකට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ අයිස්ක්‍රීම් කියලා. ඊළඟ ප්‍රශ්නයට යමු. පහත දී ඇති වචන නිවැරදිව ගලපා අර්ථවත් වැකිය බැගින් ලියන්න. පළවෙනි එක. This car is small. කොහොමද අපි ඒක ගලපන්නේ?
This is a small car. ඊළඟ ප්‍රශ්නය. Are they fast running very? කොහොමද අපි ඒක ගලපන්නේ? They are running very fast. ඊළඟට බලමු දුවේ පුතේ 2020 අවුරුද්දේ ආපු ප්‍රශ්න මොනවද කියලා. පහත දී ඇති ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය ලියන්න. Rainbow. Rainbow කියන්නේ දේ දුන්නට. Daughter. Daughter කියන්නේ දුවට. ඊළඟ ප්‍රශ්නය. එක් එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. පළවෙනි පින්තූරේ තියෙන්නේ මොකක්ද? හැන්දක් නේද? හැන්දට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ස්පූන් කියලා. ඊළඟ පින්තූරේ තියෙන්නේ පුටුවක්. පුටුවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ chair කියලා. ඊළඟ ප්‍රශ්නය. පහත දී ඇති වචන නිවැරදිව ගලපා අර්ථවත් වැකිය පැගින් ලියන්න. This playground is. කොහොමද අපි ඒක නිවැරදිව ගලපන්නේ? This is a playground. ඊළඟ එක. Am my helping mother. හරි ආන්සර් එක වෙන්න ඕනි I am helping my mother. අපි දැන් කතා කරන්න යන්නේ ගිය අවුරුද්දේ ඒ කියන්නේ 2021 අවුරුද්දේ ආපු ප්‍රශ්න ගැන. පහත දී ඇති ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය ලියන්න. Vegetables. Vegetables කියන්නේ එළවලු වලට. Library. Library කියන්නේ පුස්තකාලය. ඊළඟ ප්‍රශ්නය. එක් එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය දී ඇති කොටුව තුල ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. ඔයාලට මෙතන පින්තූර දෙකක් දීලා තියෙනවා. පළවෙනි පින්තූරේ තියෙන්නේ පළතුරු නේද? පළතුරු වලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ fruits. F R U I T S. අන්න ඒ විදිහට ඔයාලා හිස්තැනේ තියෙන කොටුව සම්පූර්ණ කරන්න ඕනි. ඊළඟට තියෙන්නේ සමනලයක් නේද? සමනලයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ butterfly කියලා. B U T T E R F L Y. අන්න ඒ විදිහට ඔයාලා කොටුව සම්පූර්ණ කරන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නය. පහත දී ඇති වචන නිවැරදිව ගලපා අර්ථවත් වැකියක් බැගින් ලියන්න. Our this bus school is. කොහොමද අපි හරියට ගලපන්නේ? This is our school bus. ඊළඟ එක. Works the field father in paddy. හරි ආන්සර් එක වෙන්න ඕනි father works in the paddy field. ඉතින් දුවේ පුතේ මෙන්න මේ විදිහට තමයි විභාග ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න ඕනි. පුංචි ඔයාලට හොඳින් ප්‍රශ්න කියවලා පහසුවෙන් පිළිතුරු ලියලා ශිෂ්‍යත්ව විභාගයේ ඉහළින්ම සමත් වෙන්න ලැබෙන්න කියලා 𝐂𝐬𝐹 අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි.